ආයුබෝවන්. අද මම කියා දෙන්නේ එක මීමකින් සැහැල්ලු කලිසමක් මසන ආකාරය. මේ සඳහා ගන්නේ පපු මීම. පපු මීම මේ 24ක් අරන් තින කුඩා ළමයෙකුගේ පපු මීමක් තමයි ගත්තේ කුඩා කලිසමක් මහන්න. මේ මීම හතරෙන් බෙදලා එකට එකතු කරන එකමාරක්. එතකොට 7මාරක් එනවා. පපු මීමෙන් තමයි මේ කොට කලිසම මහන්නේ. මේ දණ හිස ගාවට මහන්නත් පුළුවන්. ත්‍රිකෝට විදියට මහන්නත් පුළුවන්, දිගට මහන්නත් පුළුවන්. මේකේ ආපු 7මාර හතරෙන් වැඩි කරලා එන උත්තරේ 30යි. අන්න ඒ වගේ අඟල් 30ව දෙකක් දිගට රෙද්ද ගන්න ඕන. මේ තියෙන්නේ ඒ රෙද්ද දිගට අඟල් 30ක් තියෙනවා. මේ වගේ රෙදි පොටවල් දෙකක් අවශ්‍යයි. ඊට පස්සේ රෙදි පොටවල් දෙක මේ විදියට අරගෙන හතර පටන නවා ගන්නවා. නැම්ම පැත්ත තමාගේ ඇඟ පැත්තට තමයි තියාගන්නේ. අනිත් පැත්තේ එක නැම්මක් තියෙනවා. ඒක අපි කපා ගන්න ඕන. දැන් නැම්ම පැත්ත අපේ ඇඟේ පැත්තට. අනිත් පැත්තේ තියෙන නැම්ම දැන් මම කපනවා. දැන් මේ පේන්නේ නැම්ම කපනවා. මේ පැත්තේ තියෙන්නේ එක නැම්මයි, අනිත් එකේ නැම්මක් නැහැ. දැන් පැත්තේ එක නැම්මක්වත් නැහැ. අනිත් පැත්තේ තියෙන්නේ නැම්ම. මේ පැත්තෙන් තමයි කරුව කපා ගන්නෙ. කරුව කපා ගන්න ඉස්සර අපි මීම හදා ගන්න ඕන. සාමාන්‍යයෙන් ඉන පැත්තෙන් තමයි මේ මීම හදාගන්නේ. පොඩි ළමයෙකුගෙන් ඉනේ මීම පොදු මීමක් මේක. පොඩි ළමයෙක්ගේ 4යි, ලොකු ළමයෙක්ගේ නම් 6යි. පොඩි ළමයෙකින් දා මම පොදු මීම 4ක් විදියට ගන්නවා. ඒක දෙකෙන් බෙදුවම 2යි. මේ 4 දෙකෙන් බෙදුවම එන උත්තරය 2යි. ඒක එතනින් මාක් කරනවා. ඊන ගාවින් මාක් කරා. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා අපිට ආපු පපු මීමේ 7මාර කරුව මහ කපා ගන්න. උඩින් ඉලාස්ටික් එකේ ප්‍රමාණය අයින් කර ගන්න ඕන. ඒක එකමාරක් වගේ වෙන ඉලාස්ටික්. ඒ නිසා අපි එතනින් දෙකක් අයින් කර ගන්නවා. අඟල් දෙකක් දිගටම ඉන දිගට ලකුණු කර ගන්නවා. මේක දිගට රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අඟල් දෙකේ රේඛාවට පහළින් මාක් කරපු දැන් යටට අපි ලබාගත් 7මාර මේ පෙන්න තැනින් මාක් කරනවා. ආපහු අර උඩට ලකුණු කර දෙක යටින් ආපහු ලකුණු කරනවා. ඊට පස්සේ මේ අඟල් දෙක මාක් කරපු තැන උඩිනුයි යටිනුයි රේඛාවක් ගසනවා. මේ විදිහට රේඛාව ඇඳ ගන්න. ඊට පස්සේ කරුව ගාව වක්‍ර කරලා ඇඳ ගන්නවා. එතන කරුව තියෙන. එතන වක්‍ර කරලා ඇඳ ගන්නවා. දැන් ඊට පස්සේ
කරුව ඉන පැත්ත අනිත් පැත්ත ඉන පැත්ත. ඒ කරුව මාක් කරපු තැන. ඔය එතන අඟල් දෙකේ ලකුණු කරපු තැන ඉඳලා 7මාරක් ලකුණු කරගන්නවා. පේන විදියට 7මාර ලකුණු කරනවා. ඊට පස්සේ එතන තියෙන ප්‍රමාණි 5ක්. ඒ 5 යටිනුත් ලකුණු කරනවා. උඩුනුත් ලකුණු කරගත්තා. පහ තියෙන ප්‍රමාණයෙන් මේ විදියට නවා ගන්නවා මේ පේන විදියට. ඒක මහානකොට තමයි නවා ගන්නෙ. දිග රෙද්දක් ගත්තොත් ඒ නැම්ම මේ විදියටම දිගටම දාන්න පුළුවන්. දිග කලිසමකට ඕනම ප්‍රමාණයක කලිසමකට මේ විදියට දාගන්න පුළුවන්. මම මේකේ හැඩේ පොඩ්ඩක් වෙනස් කරලා මේ කලිසම් මහානේ වක්‍ර කරලා බලා ගන්න. එතන සින්දලා මේ ආකාරයට මම වක්‍ර කරලා හඳ ගන්නවා. මේ විදිහට වක්‍රය ඇඳලා පස්සේ මේ වක්‍රය අපි කපා ගන්නවා. මේ වක්‍රය නැතුවත් මේ කලිසම මහ ගන්න පුළුවන්. මම මේකේ වක්‍රය කපලා මේ විදිහට තමයි මේ කලිසම මහන්නේ. දැන් කරුව කපා ගන්නවා. මේ විදිහට කරුව කපා ගන්නවා. දැන් කපලා අවසానයි. මේ ප්‍රමාණයට අනිත් පැත්තත් මාක් කර ගන්නවා. යටත් ඒ විදිහට මාක් කර ගන්නවා. එතනින් තමයි කලිසම් මහනකොට නැම්ම එන්නේ. දැන් මේ වගේ දිග ඇරලා බැලුවම මේ විදිහට කෑලි දෙකක් තියෙනවා. දෙන්න ආකාරයට කෑලි දෙක වෙන් කරලා ගන්න පුළුවන්. දැන් මේක මසා ගන්න ඕන. මසනකොට ඔය පේන ආකාරයට අන්නේ විදිහට නවනවා. දැන් අපි මේ විදිහට නවල මහන්නේ කොහොමද කියලා බලමු. දැන් මම මේ කලිසම මසා ගන්න ආකාරය තමයි පෙන්නන්නේ. දැන් ඔය පේන වෙන විදිහට කන පිට උඩට තියෙන්න මේ විදිහට රෙද්ද අරගෙන කරුව දැන් මහනවා. මේ විදිහට වටේටම කරුව මසා ගන්න. තමන් කැමති රෙද්දක් ගන්න පුළුවන්. මසන්න විස්කොස් රෙද්ද ගත්තම කලිසම එල්ල වැටෙන හින්දා ලස්සනයි. මේ කලිසමේ මේ කරුව මාසන එක විතරයි එතන කැපුම එතන තියෙන්නේ. මගේ වීඩියෝ නැරඹීම සඳහා subscribe කරන්න. දැන් මේ ආකාරයට මහල කරුව මහල ඉවර වෙනවා. දැන් ඊළඟට මසන ආකාරය බලමු. දැන් මේ විදිහට මැසුව කන පිට
තිබිච්ච එක හොඳ පිටට හරව ගත්තා. දැන් මේ තියෙන ඉන කලිසම මහන්න ඉස්සලා මේ විදිහට නවල බලනවා. මාක් කරගත්ත තැනින් අනිත් පැත්තේ වෙන ආකාරයට උඩ එක යටට නවලා යට කොට උඩට නවා ගන්නවා. මේ ආහාරයට තියලා දෙපැත්තෙම මසා ගන්න ඕන. දැන් මේ වක්‍රයට රේන්දියක් අල්ලන්න තමයි මම හදන්නේ. වක්‍රයේ ඉස්සරහට පෙන්න ආකාරයට තමයි රේන්දිය අල්ලන්නේ. දැන් අපි රේන්දිය අල්ලමු. මම එකපාරටම රේන්දි තියලා තමයි වාටියත් මසාගෙන යන්නේ. Tamanට පුළුවන් නම් එක එක්කන සමහර අයට එකපාරටම මේ අල්ලන්න බෑ. ඒ නිසා මුලින්ම වාටියම හාලා පසුව රේන්දි අල්ලන්න පුළුවන්. මම මේ දෙක එකට අල්ලන්නේ. රේන්දිය අටින් තියලා උඩින් නවලා වාටිය මහනවා. සික්සෙක් මැස්මෙන් තමයි මසාගෙන යන්නේ. මේ විදිහට දිගටම මේ කපපු අක්‍රේ දිගේ මසාගෙන යනවා. මේ විදිහට දෙපැත්තම මසන්න ඕන. දැන් රේන්දිය තියලා මසාගෙන අවසానයි. දැන් මේ විදිහට රේන්දිය අල්ලලා අවසానයි. දැන් බලන්න රේන්දිය ඇල්ලුවට පස්සේ රේන්දිය අල්ලපු නැති තේ අවශ්‍ය නැහැ. ඒව වැහෙනවා නවනකොට. ඒ නිසා මම රේන්දිය හරියට ඇල්ලුවේ නැහැ. දැන් බලන්න නවන ආකාරය එක යටට නැවුවා. වම් පැත්තේ කොටස ඊට පස්සේ අර විදිහට මාක් කරපු තැනින් නැවුවා. ඒක දැන් දිග අරිනවා. දිග ඇරලා දෙක එකට තියලා මැහුමක් දා ගන්නවා. මේ කාටේ එතන දෙක එකට අල්ලලා මැහුමක් දා ගන්නවා. ඒ වගේම අනිත් පැත්තත් ඒ විදිහට මෙහෙමත් දා ගන්නවා. මේ විදිහට ඒ පැත්තම මහනවා. ඊට පස්සේ තියෙන්නේ ප්ලාස්ටික් එක හදන ප්‍රමාණය බලලා ඒ ප්‍රමාණයට මහන්න. දැන් අපි ප්ලාස්ටික් එකත් ගන්නවා. ප්ලාස්ටික් ගන්නේ අපි ඉනේ ප්‍රමාණයට වැඩි අඩුවෙන්. දැන් මෙතන පපුවීම 24යි. ඒ 24න් 3ක් අඩු කරලා 21ක් ගන්නවා.
ඉලාස්ටික් එක අඟල් 21ක් වෙන්න ගන්නවා. ඊට පස්සේ ඉලාස්ටික් එක අරගෙන ඔය අඟල් 21ක් වෙන්න ගත ඉලාස්ටික් එක අරගෙන ඒක දෙපැත්තට තියලා මසා ගන්නවා. දෙපාරක් ඒ වගේ ඉලාස්ටික් එක මසා ගන්නවා. ඊට පස්සේ ඉලාස්ටික් එක වෙන ආකාරයට තියලා අඟල් භාගයක් එතනින් නවනවා. මේක අල්ලනකොට ඉලාස්ටික් එකට ඉදිකට නොවදින්න මහන්න ඕන. දැන් බලා ගන්න මහන ආකාරය. ඉලාස්ටික් එකට නොවදින්න මේ විදිහට මහ ගන්න. ඉලාස්ටික් එකට වැදුනොත් මහනකොට ඇදෙන්නේ නැහැ ඉලාස්ටික් එක ඒ නිසා නොවදින්න මහන්න. දැන් ඉලාස්ටික් එක මහලා අවසාන වෙන්න ළඟයි. අන්තිම වෙලාවේ ඉලාස්ටික් එක ඇද්දගෙනම මසන්න. දැන් මහලා ඉවරයි කලිසම. මේ පැත්ත බැලුවම මොස්තරේ නැහැ. ඉදිරිපස බැලුවම මොස්තරයක් තියෙනවා. රේන්දේ අල්ලපු ඉඳ ලස්සනට තියෙනවා. රේන්ද අල්ලපු නිසා මේ කලිසම ගෑනු ළමයට පොඩි ගෑනු ළමයෙකුට හරිම ගැලපෙනවා.